ඉක්මනින් හදාගන්න chili paste එකක් තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මතක ඇතුව පහලින් අපිට comment එකකුත් දාන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මේ chili paste එකට ඕන වෙනවා මේ තියෙන කෑලි මිරිස් ග්‍රෑම් 50ක්. ඊට පස්සේ soya sauce පොඩ්ඩක් ඕනේ. සීනි තේ හැඳි දෙකක් විතර ඕනේ. සුදු ලුණු බික් 3-4ක් කපාගෙන තියෙනවා. ඉඟුරු කෑල්ලකුත් කපාගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක කෑල්ලකුත් ওই විදිහට පොඩිවට කපාගෙන තියෙනවා. ඊට අමතරව කරපිංච රස අනුව ලුණු ඕන වෙනවා. මේ තියෙන කූනිස්සෝ මේ ටික හොදලා විතරයි අපි වේලලා නැහැ. මේක කල් තියාගන්නේ නැති නිසා වේලගත්තේ නැහැ. කල් තියාගන්න එකක් නම් අනිවාර්යයෙන්ම කූනිස්සෝ ටික හොදලා හොඳට වේල ගන්න ඕනේ. ඊට පස්සේ මේ ටික ටෙම්පරාදු කරගන්න අපිට මේ පොල් තෙල් චුට්ටක් ඕන වෙනවා. තෙල් ටිකක් දාගමු අපි. තෙල් ටික රත් වෙලා තියෙන්නේ ඒ නිසා දාගමු ඉඟුරු සුදු ලුණු ටික මුලින්ම. ඊට පස්සේ අපි ලුණු ටිකත් එකතු කරගමු. අපි මේක රන්වන් පාට වගේ වෙනකම් බැදගමු. chili paste හදන ක්‍රම ගොඩක් තියෙනවා. මේක ක්‍රමයක් විතරයි. මේක ශනිකව හදා ගන්න පුළුවන්. පොඩි ගොඩක් කල් තියා ගන්න නැතුව පොඩි කාලෙකින් කැමරට ගන්න පුළුවන් විදිහට තමයි මේ රෙසිපිය තියෙන්නේ. හරි දැන් අපි ඉස්සෝ ටික එකතු කරගමු. කූනිස්සෝ ටික. කරපිංච ටිකක් දාමු. කරපිංච මේ විදිහට ලොකුවට දාන්න නැතුව ඔයාලට කැමති නම් පොඩිවට කපාගෙන එකතු කරන්නත් පුළුවන්. දැන් කූනිස ටික හොඳට බැදිලා තියෙන්නේ. අපි කෑලි මිරිස් ටික එකතු කරගමු. ඒත් එක්කම සීනි හැඳි එකමාරක් විතර එකතු කරගමු. දැන් අපි soya sauce හැඳි දෙකක් විතර එකතු කරගමු. හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. අපි ලුණු ටිකක් දාගමු.
දැන් ලිප වහගෙන කලවම් කරන්න. දැන් අපේ chili paste එක හදාගෙන ඉවරයි. මේක මේ විදියට මේ විහිරිලා යන විදියට තමයි හදලා තියෙන්නේ. ඔයාලට මේක තෙත ගතියට හදා ගන්න ඕන නම් තව සෝයා සෝස් පොඩ්ඩක් එකතු කරන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු.